බෑවුමක් තියෙනවා. ඒවා නම් ඉතින් එහෙම ආයලුනේ කොහොමද ඉතින්? ගොඩක් දවසකින් වීඩියෝ එකක් දාගන්න බැරුව ගියා. ඉතින් අද මුල්ම වීඩියෝ එක මුලින්ම දැම්මා ප්‍රෑන්ක් කනම් මනම් දාලා එක එකව දැම්මා. ඒවා ටිකක් අයින් කරා. ඉතින් ගැලපෙන්නේ නැහැ කියලා හිතුණා. දැන් ඉතින් මම ඔය එහෙම යන්නේව තමයි දාන්න කියලා හිතුවේ. මුලින්ම අද යන්නේ තියැල්ලකට. ඔයාලා ඉතින් දැන් දන්නවා යන්නේ මොකක් වහටද කියලා. අද යන්නේ වදාකර දියැල්ලට. ගිහිල්ලා බලමු. සුපිරි තැනක්. එන්න මාත් එක්ක යමු. ගිහිල්ලාම බලමු. එතනට ගිහිල්ලා කතා කරමු නේද? යාළුවනේ මේ බෙම්මුල්ල ගෙදර හන්දියට ආවා. බෙම්මුල්ල ගෙදර හන්දිය කියන්නේ මේ කුරුණෑගලයි මීගමුවයි කුරුණෑගල මීගමුව පාරේ බෙම්මුල්ල ගෙදර හන්දිය කිව්වහම එතනින් බස්සනවා. මැප් එක ගහගෙන ආපුවම නම් ඉතින් ඈ කොහොමද බස් එකක එනවනම් කුරුණෑගල ඉඳලා එනවනම් බෙම්මුල්ල ගෙදර හන්දිය බස්සන්න ගියාම බස්සනවා. මේ තියෙන්නේ බලමු මේ බෙම්මුල්ල ගෙදර හන්දිය. මේ පැත්තට මීගමුව, මේ පැත්තට කුරුණෑගල. අපි යන්නේ මේ පාරේ. ඒ කියන්නේ බෙම්මුල්ල ගෙදර හන්දියෙන් පොල්ගහ වෙන පාරේ තමයි යන්නේ. අපි ගිහිල්ලාම බලමු. බෙම්මුල්ල ගෙදර පහු කරන් එනකොට තියෙන සුපිරි තැනක් තමයි මේ හයිවේ එක. මේ පැත්තට කුරුණෑගල, මේ පැත්තට කොළඹ. කඳු කපලා ලස්සනට තියෙනවා. හරි ඉතින් වැඩි කතා ඕනේ නැහැ. අපි යමු යන්න ආපු ගමන. Wadakada ඇල්ල. එන්න තියෙනවා Wadakada හන්දිය. හතරම හන්දියක් තියෙන්නේ. මේ පැත්තට ගියාම මේ පාරේ ඒ කියන්නේ නාරම්මල පැත්තේ ඉඳලා මේ පාර පොල්ගහ වලට දෙලින්ම මේ තමයි මහමෙවුනා පාර කියලා කියනවා. මේ පාර තමයි මේ ඇල්ලට යන්නේ. Wadakada ඇල්ලට. මම හිතන්නේ පොතුහැර පාර. ලස්සන පොඩි ටවුන් එකක්. ඒක. මඩවල් තියෙනවා. මෙතන වතුරයක් එහෙම අරගෙන ඇල්ල පැත්තට ගිහයි.
මම ආවා වදාකඩ ඇල්ලට. වදාකඩ ඇල්ලෙන් පල්ලෙහාට වහින්න තමයි හදන්නේ. අපි යමු. ගිහිල්ලා බලමු මෙතනින් පල්ලෙහාට වහින්න තියෙනවා. පල්ලෙහා තමයි තියෙන්නේ. එන්නේ ලස්සන මේ කඳු තියෙනවා. මේ මහමෙවුනාවට යන්න පුළුවන්. මහමෙවුනාව අසපුව කියලා කියන්නේ. මේ පාරේ තමයි මේ ඉතින් දිගටම ගියාම තියෙන්නේ. අර පොගහ වෙලට කෑගල්ල පැත්තට ළඟ හින්දා එන්න ඉතින් ලස්සනයි. කඳු තියෙනවා. රබර් වතු තියෙනවා. හරිම අමාරු විදිහට තමයි බහින්න තියෙන්නේ. පරිස්සමට ඉතින් ළමයි ආරනේ එක්කන් එනවා නම් පරිස්සමට එන්න ඕනේ. බෑවුමක් තියෙන්නේ. මේක ලස්සනයි පරිසරය ලස්සනයි ගොඩක්. එනකොට ඉතින් අතන හන්දියෙන් වතුර එකක් අරගෙන කන්න මොන හරි අරගෙන එන්න ඕනේ. අවුගේ ටිකේ වැහපු හින්දා පාට ටිකක් ගොර වෙලා තියෙනවා. ගුරු පාට වෙලා තියෙනවා. අපර කිරි පාට. වදාකඩ ඇල්ලට මාර ලස්සන පරිසරයක් තමයි තියෙන්නේ. මේ වදාකඩ ඇල්ල අපි කිව්වට ඉතින් කවුරුවත් නැහැ මං විතරයි. තව කට්ටියක් එනවා මං දැක්ක උඩ ඉඳලා. බොර වෙලා තියෙනවා වතුර. ඒකයි වැඩේ. මාර ලස්සනක් තියෙනවා. මේක ඉතින් අර කොල්ල සෙට් එකකට එනවා නම් ඉතින් මරු. කෙල්ල කොල්ල එනවා නම් ඉතින් එන්න ඕනේ තනියම එන්න එපා. සෙට් එකක් එකතු වෙලා આવොත් හොඳයි. now තැනට මාර නිදහසක් දැනෙන්නේ මෙතෙන් ආවට පස්සේ. අය පාට දැනක් ඉතින් අර බොර වෙලා හින්දා තමයි නැත්තම් එහෙම සුපිරිම දියැල්ල. ගොඩ දෙනෙක් ආවිල්ලා නානවා. වීඩියෝ එකේ මාරම නිදහසක්. Oh, up now, my God.
සුපිරි මාර ආතල් එකක්. තනියම ආපුවමත් ඒකේ පොඩි ආතල් එකක් තියෙනවා. මේ බලන්න මෙතන ලස්සන. පොඩි පාරවල් මාර කූල් එකක් තියෙන්නේ. ඉතින් ඔයාලත් කුරුණෑගල ඉඳලත් ඇවිල්ලා නැත්තම් තාම ඇවිල්ලා මේ සුන්දරත්වය විඳින්න. එච්චරයි කියන්න තියෙන්නේ. ගොඩ දෙනෙක් ඉතින් මේ ඩියර් ටින් අනම් මනම් එක එක ඒවා කොළ රොඩු එක එක ඒවා දාලා ගිහිල්ලා තියෙනවා. ප්ලාස්ටික් පොලිතින් ඒවා නම් ඉතින් එහෙමනම් කරන්න එපා. ඉතින් ඇවිල්ලා ඒවා අරගෙනම යන්න. මේ වතුර ගිහිල්ලාම බලන්න මේ ගල් වල ලස්සන තියෙනවා. වතුර වැටිලා මේ ගඩොල් වල නිකන් ලස්සන ඇඩතලද.
මම දැන් වදාකට ඇල්ලේ උඩටම ආවා. වදාකට ඇල්ලේ උඩම ඉන්නේ මම. ආරන් ටික අකුරට තියනවා නගින්න. දැන් ඉන්නේ උඩම හරිය වගේ. මාර කූල්. මාර සනීපයක් දැනෙනවා. බලන්න ලස්සන. ඒවා නිකන් මේ අර එක එක තටාක වගේ වතුර ඇවිල්ලා එකතු වෙලා තමයි පල්ලහැට වැටෙන්නේ. නාන්න තිබුණා මේ වතුර ටිකක් අවුල් මේ පිරිපාට වගේ. අපි බලමු තව ටිකක් උඩටම නගින්න. අපි උඩටම නැග්ගා. ඔන්න දැන් නම් උඩටම නැග්ගා. දැන් ඉන්නේ කන්දේ උඩ. බලන්න ඔය ඇත්ත. අස්සන්ට පේනවා. අපි උඩම ඉන්නේ. කූල් එකක් තියෙන්නේ. ඉලගත් එක්ක මාර සට්ටුක. මාර සැප. මේ සැප ගන්න කොහෙන්වත් බෑ. යාළුවනේ ඉතින් අද ආයි මුලින්ම වදාකට ඇල්ලට හරි මහන්සි වදාකට ඇල්ලේ අද නම් ඉතින් අර වතුර බොර වෙලා තියෙන්නේ ගොඩක් ලස්සනයි ඉතින් ඔයාලා දැක්කනේ මාර ලස්සනයි කුරුණෑගල දිස්ත්‍රික්කයේ තියෙන හොඳ ලස්සනම දියැලක් මං හිතන්නේ වෙන දියැලක් නම් තියෙයි කියලා පොල්ගහවෙල පැත්තට තමයි කිට්ටුව පොල්ගහවෙල පැත්තටයි
නාරම්මල ඒ අතර තමයි තියෙන්නේ. මම ඉතින් මේ වගේ වීඩියෝ තමයි දාන්න කියලා හිතුවේ. ඉතින් මුලින් ඉඳලම මුලින්ම දැම්මා ප්‍රෑන්ක් වීඩියෝ හරිය මේ දැම්මා. ඉතින් ඒව හරියන්නේ නැහැ. ගැලපෙන්නේ නැහැ කියලා හිතුවා. අනික ලංකාවට වැදගත්ම වෙන වීඩියෝ තමයි දැන් travel වීඩියෝ කියන්නේ. අපේ රට ගොඩාක් ලස්සන රටක්නේ. ඉතින් ඒ හින්දා එහෙම වීඩියෝ තමයි මම දිගටම දාන්නේ. ඉතින් මගේ වීඩියෝ හොඳයි නම් subscribe කරන්න. මාත් එක්ක දිගටම ඉන්න කියලා ආරාධනා කරනවා. තව ලස්සන වීඩියෝ ගොඩක් දාන්න කියලා තමයි ඉතින් හිතාගෙන ඉන්නේ. ගොඩක් දැන් ඇවිදින්න තියෙනවා. එහෙනම් හැමෝටම ජය වේවා. ආයේ ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු.